ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම techsaralk YouTube channel එකට. ඉතින් මේ Python programming lesson series එකේ 16 වෙනි වීඩියෝ එක වෙන්න ඕනේ. ඉතින් කලින් වීඩියෝ එකේදී මම කතා කරා arithmetic operators ගැන Python වල. ඉතින් අද කතා කරන්නේ arithmetic operators වල තියෙන අර සුළු කිරීම පිළිවෙල ගැන කතා කරන්න තියෙන පොඩි දෙයක්. ඉතින් මේක ගැන තමයි අද කතා කරන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝට හරි සබ්ලයින් ටෙක්ස්ට් ආවා ප්‍රොජෙක්ට් එකට. ඉතින් මෙතින් අපි කලින් ලෙසන් එකේදී කතා කරපු arithmetic operators ගැන එකතු කිරීම, අඩු කිරීම, බෙදීම, ගුණ කිරීම සහ අමතර වශයෙන් Python වල තියෙන modulus, power සහ flow division. ඒ වගේම මේකට සමහරව integer division කියලාත් කියනවා. හරි. ඉතින් අද කතා කරන්නේ මේ සුළු කිරීම පිළිවෙල ගැන. ඉතින් මම මේ සෙට් එක වයින් කරලා දාන්නම්. ඉතින් ඔයා පොඩි කලින් ඉඳලම ගණන් සම්බන්ධව දැනුම ඉන්නවනම් ඔයාලට මතක ඇති 6 වසරේදී වගේ ඔයාලා ඉගෙන ගන්නවා මේ BODMAS concept එක ගැන. එහෙම නැත්නම් මේ වන් බෙගුදරි කියලා අපි කියන්නේ. ඒ කියන්නේ අපි BODMAS කියලා අපි පොඩක් ලියාගමු. ඔව් sorry මොකක්ද ලියලා තියෙන්නේ? B ඊට පස්සේ O D M A S B අකුරෙන් කියන්නේ මොකද්ද? ඔව් මොකක්ද තියෙන්නේ? අපි B අකුරෙන් කිව්වේ වරහන්. O අකුරෙන් කිව්වේ අල්ලා යන්න. ඒ කියන්නේ එක්තරා විදිහේ ගුණ කිරීමක්. ඔව් ගුණ කිරීම වලට කියන්න පුළුවන්. ඊට පස්සේ D අකුරෙන් division කියන්නේ බෙදීමක්. M අකුරෙන් multiplication ඒ කියන්නේ ගුණ කිරීමක්. ඉස්සෙල්ලා වගේම ඊට පස්සේ A අකුරෙන් එකතු කිරීම addition. S අකුරෙන් subtraction ඒ කියන්නේ අඩු කිරීමක්. ඉතින් මෙන්න මේ දේවල් ගැන අපි පොඩි කලින් ඉගෙන ගන්න ඕනේ. ඉතින් මේක අපි පොඩ්ඩක් Python වලට අදාළ කරගෙන කොහොමද බලමු මේ Python වල මේක වැඩ කරන්න කියලා. ඔව් sorry මම පොඩි දෙයක් කියන්නම තුනා අතරම අපි මෙන්න මේ පිළිවෙලට අපි සුළු කරන මුලින්ම වරහන් තිබුතින් වරහන් සුළු කරනවා. ඊට පස්සේ අල්ලායන් කියන ගුණ කිරීම, ඊට පස්සේ බෙදීමක්, ගුණ කිරීමක්, එකතු කිරීමක්, අඩු කිරීමක් විදියට. ඒ කියන්නේ එකම පෙළියේ හිතන්න ගුණ කිරීම බෙදීම දින කියලා. ඉතින් මුලින්ම තියෙන කාරකේ තමයි මුලින්ම සුළු කරන්නේ. ඊට පස්සේ කියන්නේ හිත මුලින්ම තියෙන බෙදීම නම් බෙදීම කරනවා. ඊට පස්සේ තමයි අදාළ ඊට පස්සේ තියෙන ගුණ කිරීම නම් ඒක එහෙම තමයි සුළු කරන්නේ. වරහන් කොහොම සුළු කරන්න තියෙනවා මුලින්ම. ඊට පස්සේ හිතන්න බෙදීම ගුණ කිරීම එකම ලයින් එකේ තියෙනවා නම් වම් පැත්තේ ඉඳලා දකුණු පැත්තට දින පළවෙනිට හම්බෙන කාරකේ තමයි මුලින්ම සුළු කරන්නේ. ගුණ කිරීම බෙදීම විතරයි නා. ඊට පස්සේ එකතු කිරීම අඩු කිරීමත් ඒ විදිහට එකම ලයින් එකේ තියෙනවා නම් වම් පැත්තේ ඉඳලා දකුණු පැත්තට බැලුවෙන් පස්සේ හම්බෙන පළවෙනි කාරකේ මුලින්ම සුළු කරන්න ඕනේ. හරි. අපි ඒක Python වලට දාගෙන බලමු. මේක print function එකක ලියා ගන්න ලේසි වැඩි. නෑ එහෙම ඕනේ නෑ. variable එක හදාගන්න sum කියලා. sum කියලා keyword එකක් තියෙනවා. result. හරි result කියලා variable එක හදාගෙන මම මේකට ප්‍රකාශනයක් දානවා මෙන්න මේ විදිහට. 5 ධන 3 ගුණ කිරීම නෑ බෙදීම වරහන් ඇතුලේ 3 ඍණ 1 කියලා. දැන් මෙතන ගුණ කිරීම නැහැ. එකතු කිරීම, අඩු කිරීම, බෙදීම විතරයි තියෙන්නේ. අවශ්‍ය නම් ගුණ කිරීමක් දාන්න පුළුවන්. ගුණ කිරීම 5 වගේ. ඔන්න බලන්න දැන් මෙතන තියෙන හරි මුලින්ම මේ output එක බලමු result. මට උත්තරේ 12.5 කියලා ලැබෙනවා. පැත්තකින් ලියන්න 12.5ක්. මේක වෙන්නේ කොහොමද? කෙනෙක්ගේ ප්‍රශ්නයක් ඇතිනේ. දන්නවා මුලින්ම අපේ Python හොයන්නේ වරහන් තියෙනවද කියලා. Python විතරන්නේ අපිත් හොයන් ඉන්නේ වරහන් තියෙනවද කියලා නේ. මේ වරහන් තමයි මුලින්ම සුළු කරන්නේ. මොනවා තිබ්බත් ගුණ කිරීමක් තිබ්බත් බෙදීමක් තිබ්බත් මම මුලින්ම හොයන් යන්නේ වරහන. වරහනක් තියෙනවා
3 අඩු කිරීම 1. ඒ කියන්නේ උත්තරේ 2යි. ඊට පස්සේ තියෙන දේවල් ටික පිළිගන්න යකෝ. 5 ධන 3. ඊට පස්සේ බෙදීම අපි දැන් මේ වරහන් සුළු කරානේ. ඊට පස්සේ මල්ටිප්ලිකේෂන් එකේ ගුණ කිරීමක් තියෙනවා. හරි. ඔන්න දැන් අපි දැන් මේ පිළිවෙලින් පිළිවෙලට කියන්නේ පිළිවෙලින් පිළිවෙල හදන් යන ගාන. ඔන්න දැන් මෙතන ඒවා දාන්න ලකුණ. ඇත්තටම දැන් දාන්න ලකුණ ගණන් ගන්නවද? නැහැ. ඔන්න ඊට පස්සේ තියෙනවා බෙදීමක්. බෙදීම තමයි මුලින් විතර දෙන්නේ. දැන් මෙතන ගුණ කිරීමකුත් තියෙනවා. හැබැයි ඔය දන්නවා වම් පැත්තේ ඉඳලා බලුවොත් මුලින්ම තියෙන බෙදීමක්. ඒකෙන්ද අපි මුලින් බෙදීම කරලා ඉන්න ඕනේ. හරි. ඔන්න 5 ධන 3 බෙදීම 2. 3 බෙදීම 2 එහෙම බෙදුවට පස්සේ අතර අවුට්පුට් එක ලැබෙන්නේ 1.5ක් කියලා උත්තරේ එන්නේ. ඊට පස්සේ තමයි මේක මල්ටිප්ලිකේෂන් එක කරන්නේ. හරි. ඔන්න අපි මෙතෙන් නගා හදාගත්තා. ඔන්න බලන්න දැනුත් එකතු කිරීමක් තියෙනවා. හැබැයි අපි එකතු කිරීමක් නෙමෙයි මුල් තැන දෙන්නේ. අපි දෙන්නේ මුල් තැන හැමස්සෙම අර BODMAS පිළිවෙලට. ඒ කියන්නේ දැන් තියෙන ගුණ කිරීමක්. ඉතින් අපි මුලින්ම කරන්නේ ගුණ කිරීමක්. හරි. ඔන්න අපි 5 එහෙම දැම්මා. 1.5 ගුණ කිරීම 5. 1.5 ගුණ කිරීම 5 කීයද බලන්න. හරි. උත්තරේ ඉන්නේ 7.5 කියලා. 7.5ක් හරි. හරි. ඔන්න දැන් ඉතුරුලා තියෙන එකම එක්කෙනා එකතු කිරීම. ඉතින් ඔයා දන්නා 7යි 5යි 12යි 12.5 කියලා මොන ෆයිනල් අවුට්පුට් එක ලැබෙනවා. අන්න ඒ විදිහට තමයි මෙයා කැල්කියුලේට් කරන්නේ. මෙයා විතර නෙවෙයි අපිත් කැල්කියුලේට් කරන්නේ විදිහට තමයි. හරි. ඉතින් මම හිතනවා මේ වැඩේ හොඳට තේරෙන්නේ නැති කියලා. අතරම පුංචි දෙයක් කතා කරා. ඉතින් පොඩි කාලේ ඉඳලා ඉගෙන තියෙන දේවල් ගැනනේ. ආයේ BODMAS ක්‍රමය ගැන පොඩි කාලේ ඉඳලා ඉගෙනගෙන තියෙනවා. 6 වසරේ ඉඳන් ඉගෙනගෙන තියෙනවා. හරි. මම හිතනවා මේ වැඩේ හොඳට තේරෙන්නේ ඇති කියලා. අපි විශේෂ දේවල් අපි අද කතා කරේ නැහැ. අපි O level දැනුමම මෙතෙන්දි පාවිච්චි කරා. ඉතින් අර තේරුණ දෙයක් තියෙනවා නම් අතන මම මේට ලෙඩ වෙලා ඉන්නේ. ඉතින් සමහරට කියන දේවල් අපහැදිලිද දන්නේ නැහැ. ඉතින් අපහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මේක මෙතන තේරුන්නේ නැහැ කියලා. මම අනිවාර්යයෙන්ම රිප්ලයි කරන්නම්. එහෙම බැරුණොත් වෙන වීඩියෝ එකක් කරන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. මේ channel එක ගැන තියෙන අදහස් කමෙන්ට් එකක් විදිහට පල්ලෙහා කමෙන්ට් section එකේ දාන්න අනිවාර්යෙන්ම ලයික් කරන්න. ඔයාලගේ යාළුවන්ට share කරන්න මේ වීඩියෝස් ගැන. එයාලත් මේ දේවල් ගැන ඉගෙන ගනි. මේ ඉගෙනගෙන ඒගොල්ලොත් හොඳ දක්ෂ ප්‍රෝග්‍රෑමර්ලා වෙයි. Python ප්‍රෝග්‍රෑමර්ස්ලා. අතන මේ කාලේදී අපිට අවශ්‍ය වෙන්නේ ප්‍රෝග්‍රෑමර්ස්ලානේ. හැම තැනකටම ප්‍රෝග්‍රෑමර්ස්ලා අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මේකත් එක්තරා විදිහක ප්‍රෝග්‍රෑමින් හදන දණක්. ඔයාලගේ ඔළුවට ප්‍රෝග්‍රෑමින් දෙන්න උත්සාහ කරන දණක්. ඉතින් අමතක නොකර channel එක subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.